Recipe. මම අද හදන්න යන්නේ විනාඩි 10කින් රයිස් කුකර් එකකින් හදන්න පුළුවන් වටලප්පමක්. මුලින්ම හකුරු පළුවක් අරගෙන හොඳට ගා ගන්න. ඊට පස්සේ බිත්තර 5ක් වෙන වෙනම කඩා ගන්න. ඊට පස්සේ මේ දෙකම එකට එකතු කරගන්නවා. ඒකට පොල් කිරි මිටි කෝප්ප භාගයක් එක් කරනවා. ඒකට සීනි මේස හැඳි දෙකකුත් දාලා එනසාල් ඇට දෙක තුනකුත් දා ගන්නවා. මේ සියල්ලම එකට එකතු කරලා හොඳින් ගසා ගන්න ඕනේ. මම නම් කරේ බ්ලෙන්ඩරයට දාන එක. විනාඩි 2ක් විතර ගසා ගත්තාම ඇති. දැන් මේක රයිස් කුකර් එකට දා ගන්නවා. රයිස් කුකර් එක ඔන් කරනවා. විනාඩි 5කින් රයිස් කුකර් එක ඕෆ් වෙනවා. පස්සේ ආයෙත් රයිස් කුකර් එක ඔන් කරලා තියෙනවා. ඔන්න දැන් තවත් විනාඩි 5කින් රයිස් කුකර් එක ඕෆ් වෙනවා. ඔන්න දැන් බලන්නකෝ වටලප්පම් කොහොමද කියලා. ඔයාලත් මේ රයිස් කුකර් එකේ වටලප්පම හදලා බලන්නකෝ. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න.